උගුරකට වේලෙනවා. ඒ වගේම බොහොම මහන්සිය දැනෙනවා, තෙහෙට්ටුව දැනෙනවා. ඒ වගේම ඇඟ කෙට්ටු වෙනවා, ඉක්මනින් බඩගිනි දැනෙනවා. රෝගියාගේ දහඩිය අමුතු සුවඳක් ගන්නවා. ඇඟේ කූඹි දුවනවා, ඇඳුම්වල කූඹි වහනවා. ඇයි දහඩියත් එක්ක සීනි පිට වෙනවනම් ඒව දකින්න තියෙනවා. ගුරුන් වහන්සේ හොහොන් එනන් නමෝ විත්තේ. දියවැඩියාව හෙවත් මධුමේහය කියන රෝගය අපේ වෙදකමේ මේ ප්‍රමේහ රෝග ගණයට වැටෙන එක රෝගයක් පමණයි. ප්‍රමේහ රෝග විශාල සංඛ්‍යාවක් තියෙන අතර මේ මධුමේහය කියලා කියන්නේ මේ ප්‍රමේහ රෝගවලින් එකක්. ඉතින් මේ ප්‍රමේහ රෝගවලින් එකක් ගත්තහම මධුමේහය හැටියට මේක අද සමාජයේ බොහෝ පිරිසකට වැළඳිලා බොහෝ පිරිසක් මේකෙන් පීඩා විඳින බව පැහැදිලිවම දකින්න තියෙනවා. ඉතින් ඒ අයට සාර්ථකව දේශීය ප්‍රතිකාර කරලා සාර්ථකව සුවය ලබලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් කිසිම ගැටලුවක් තිබුණ නැහැ. එහෙම කරන්න පුළුවන් සෞඛ්‍ය සංරක්ෂණ විදියක් විදිහට අපේ දේශීය වෙදකම අපට හඳුන්වන්න පුළුවන්. එතකොට දේශීය වෙදකමේ මධුමේහය හඳුනා ගැනීම සඳහා, ලෙඩ රෝගය හඳුනා ගැනීම සඳහා විශේෂ ක්‍රම උපායන් තිබුණා. අපට ඒ කාලේ අද වගේ බහුලෝ මේ රසායනික පරීක්ෂණ, විද්‍යාගාර පරීක්ෂණ එහෙම තිබුණේ නැති වුණත් අපේ පාරම්පරික වෛද්‍යවරු මධුමේහය අපූරුට හඳුනාගත්ත ක්‍රම තිබුණා. මධුමේහය කියලා කියන්නේ මේහය, එහෙම නැත්නම් ශරීරයෙන් මදු වැඩිපුර පිට වෙන එක, ඒ කියන්නේ සීනි වැඩිපුර පිට වෙන එක තමයි අපි මධුමේහය හැටියට හඳුනාගන්නේ. එතකොට සීනි වැඩිපුර පිට වෙනවා නම් සීනි පිට වෙන්න පුළුවන් මාර්ග තමයි ශරීරයෙන් අපද්‍රව්‍ය පිට කරන මාර්ග. ඒ මාර්ග තමයි එකක් ප්‍රධානම මාර්ගයක් හැටියට මුත්‍රා මාර්ගයෙන් සීනි පිට වෙනවා. එතකොට දහඩිය මාර්ගයෙන් සීනි පිට වෙනවා. එතකොට මල මාර්ගයෙන් සීනි පිට වෙනවා. එතකොට ඔව්ව තමයි අපේ අපද්‍රව්‍ය පිට කරන මාර්ග. එතකොට මේ වගේ හඳුනාගන්න, මේ වගේ මේ රෝගේ වැළඳිලා තියෙනවද කියලා හඳුනාගන්න අපේ වෛද්‍යවරුන්ගේ ඥානය එදා දියුණු වෙලා තිබුණා. ඥානය දියුණු කරගෙන තිබුණා. ඉතින් මුත්‍රාමගින් සීනි පිට වෙනවද කියලා බලන්න අපට අද වගේ විද්‍යාගාර පහසුකම් නොතිබ්බට රෝගියෙක් ආවෙන් පස්සේ රෝගියාට කියනවා පිළිකන්නට ගිහිල්ලා එළියට මුත්‍රා කරන්න කියලා. එහෙම නැත්නම් භාජනයක් දෙනවා, භාජනයට මුත්‍රා කරන්න කියලා. ඉතින් එළියට මුත්‍රා කරපුවාම වෙද මහත්තයා පස්සේ ගිහිල්ලා බලනවා. බලනකොට එතන කූඹි වහලා ඉන්නවනම් මේ එහෙනම් මේ මුත්‍රාත් එක්ක සීනි පිට වෙන නිසා තමයි මේ කූඹි වහන්නේ කියලා වෙද මහත්තයා ඒක හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම භාජනයකට මුත්‍රා කරපුවා මුත්‍රා එක්ක පෙන ගොඩක් යනවනම්, මුත්‍රා වල පැහැය වෙනස් වෙලා තියෙනවනම්, මුත්‍රා එක කරපු භාජනයේ අඩිය මිදිලා වගේ තියෙනවනම්, ඉතින් එතනදි වෙද මහත්තයා හඳුනා ගන්නවා මේක මේ මේහ රෝගයක්. හරි, මේක මේ ශරීරයෙන් යම් යම් ද්‍රව්‍ය පිට කරන රෝගයක් කියන එක වෙද මහත්තයා අපූර්වට හඳුනාගත්තා. ඒ වගේම ඒ රෝගියාගේ දහඩිය අමුතු සුවඳක් ගන්නවා, අමුතු සුවඳක් ගන්න. ඇඟේ කූඹි දුවනවා, ඇඳුම්වල කූඹි වහනවා. ඇයි දහඩියත් එක්ක සීනි පිට වෙනවනම් ඒව දකින්න තියෙනවා. ඉතින් ඒ වගේම මල පහ කරන මල පහ වල පැහැය වෙනස් වෙනවා. ඒ වගේම ඒකේ බර වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා ඒවා දිහා බලලා පරීක්ෂා කිරීමේ හැකියාව අපේ වෛද්‍යවරු හොඳට අධ්‍යයනය කරලා ප්‍රගුණ කරලා තිබුණා. ඉතින් දියවැඩියා රෝගියෙක් ආවයින් පස්සේ ඒ දියවැඩියා රෝගියා කියන දේවල් එක්ක අහනකොටත්, ඉතින් දියවැඩියා රෝගියෙක් ආවයින් පස්සේ නිතර කියනවා උගුරකට වේලෙන. ඒ වගේම බොහොම මහන්සිය දැනෙනවා, තෙහෙට්ටුව දැනෙනවා. ඒ වගේම ඇඟ කෙට්ටු වෙනවා, ඉක්මනින් බඩගිනි දැනෙනවා. ඒ වගේ දේවල් කියනකොට වෙද මහත්තයා දන්නවා එහෙනම් මේක මේ මොකක් හෝ මේහ රෝගයක්, එහෙනම් මේක මධුමේහය වෙන්නත් පුළුවන් කියන සැකය තහවුරු කරගන්න තමයි අර වගේ මුත්‍රාවක් එකක් බලලා ඒ වගේ දේවල් කරලා මේ ඇත්තටම මේ දියවැඩියාවමද එහෙම නැත්නම් මධුමේහයමද තියෙන කියන එක වෙද මහත්තයා තීරණය කරගන්නේ. ඉතින් එහෙම අපට අපේ දියුණු වූ අපේ තාක්ෂණයක්, අපේ එහෙම නැත්නම් අපේ වෙදකමේ රෝග පරීක්ෂාවක් තිබුණා. ඊට පස්සේ වෙද මහත්තයා නාඩිය අල්ලලා බලනවා, නාඩිය වල වේගය දිහා බලනවා. ඒ වගේම ඇහැ බලනවා, දිව බලනවා, ඉතින් අතපය වල ස්වરૂපය බලනවා. මේවා බලනකොට වෙද මහත්තයා තේරුම් ගන්නවා ඒ වගේ තත්ත්වෙනුත් එක්ක ඇහෙස් වෙනස් වීම, ඒ වගේම දිවේ වෙනස් වීම,
ඒ වගේම අතපය වල වෙනස් වීම පේශි වල වෙනස් වීමත් එක්ක මේ රෝගියට නම් ඇත්තේ දියවැඩියාවම තමයි කියන එක වෙදමහත්තයා තහවුරු කරගන්න. ඒ අනුව වෙදමහත්තයා ඒ දියවැඩියාව නිට්ටවට සනීප කරන්න අවශ්‍ය කටයුතු කරගෙන ගියා. හැබැයි දියවැඩියාව නිට්ටවට සනීප කරනවායි කියලා කියන්නේ නිට්ටවට සනීප කරන්න පුළුවන් දේශීය බේත් ඖෂධයන් තියෙනවා. ඉතින් ඒක එහෙම නැහැ මේක පාලනය කරන්න ඕනයි කියලා එහෙම එකක් දේශීය වෙදකමේ නැහැ. දියවැඩියාව අපි දැන් දන්නවා දියවැඩියාවේ වර්ග දෙකක් තියෙනවා. ඉතින් ඒ දියවැඩියා වර්ග දෙකෙන් වර්ග දෙකම නිට්ටවට සනීප කිරීමේ හැකියාව තියෙනවා. අද වෙලා තියෙන්නේ රෝගීන් විකෘති වූ ප්‍රතිකාර වලට ගිහිල්ලා ශරීරයේ තියෙන ඉන්ද්‍රියනු දුර්වල කරගෙන ශරීරයේ තියෙන ආහාර අවශෝෂණය හා ඖෂධ අවශෝෂණ පද්ධති දුර්වල කරගෙන රුධිර සංසරණය දුර්වල කරගෙන රුධිර නාල දුර්වල කරගෙන තමයි සිංහල වෙදකම් කරන්න එන්නේ දේශීය ප්‍රතිකාර වලට යන්නේ. එහෙම වුණහම වෙන්නේ දියවැඩියාවට ප්‍රතිකාර නෙමෙයි වෙන ලෙඩකටවත් කරන ප්‍රතිකාරයන් සාර්ථක වෙන්නේ නැති තත්වයකට පත් වෙන එක. නාහාර විකෘති කරගෙන අවයව විකෘති කරගෙන අවයව වල ක්‍රියාව හානි කරගෙන එහෙම වුණහම දියවැඩියාවට නෙමෙයි මොන රෝගයකටවත් ප්‍රතිකාරයක් කරන එකක් සාර්ථකව වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම කියන්නේ දියවැඩියාව කියන එක හඳුනාගත්තයින් පස්සේ මුල් අවස්ථාවේ ඉඳන් මේකට දේශීය ප්‍රතිකාර කරනවා නම් ඒ දේශීය ප්‍රතිකාර වලින් මේ දියවැඩියාව නිට්ටවට සනීප කරන්න පුළුවන්. ඉතින් ඒකට යන්න කලින් අපිට පුළුවන් වුණා මේකට ගෙදරදි කරන්න පුළුවන් අද්දේත් එහෙම නැත්නම් මේකෙන් වැළකිලා ඉන්න පුළුවන් ක්‍රම අද්දේත් එහෙම නැත්නම් පාවිච්චි කරන්න. ඒවා කරලා පුළුවන් තමන්ගේ ශරීරයේ තියෙන මේ දියවැඩියා රෝග ලක්ෂණ නැත්නම් මධුරෝමේහ රෝග ලක්ෂණයන් ක්‍රමෙන් අඩු කරගන්න. දැන් මුත්‍රා කරනකොට මුත්‍රා කරපු දැන් කූඹි එනවනම් ඒ කූඹි එනවා කියන එකෙන් කෙනෙකුට හඳුනා ගන්න පුළුවන්. එහෙනම් මුත්‍රාත් එක්ක සීනි පිට වෙනවා. එහෙනම් ඒ සීනි පිට වෙන එක වළක්වා ගන්න අපිට තියෙනවා අපේ දේශීය අද්දෙහෙත් වර්ග. හැබැයි අද්දෙහෙත් ගැන කියනකොටත් අපේ ජනතාවට අපි පණිවිඩයක් දෙන්න ඕන වෛද්‍යුරු හැටියට. මොකද මේ අද්දෙහෙත් පාවිච්චි කරනවා කියලා කියන්නේ ඒක විකෘති විදිහට පාවිච්චි කරනවා. ඒකෙන් ලොකු හානියකුත් සිද්ධ වෙනවා. සමහරු කොහෙන් හරි පොතකින් පත්තරයකින් හරි අද්දේතක් කියලා එකක් දැනගෙන ඕක දිගින් දිගටම පාවිච්චි කරන්න ගියාම ඒකෙන් ලොකු හානියක් කරගන්න. ඒ නිසා අද්දේතක් වුණත් වෛද්‍ය උපදේශයක් මත ඒක කරනවා නම් තමයි ඒකෙන් යම්කිසි ගුණයක් ගන්න පුළුවන්කම තියෙන. එහෙම නැතුව අද්දේත් පත්තර පිටුවක දැකපු එකක් එහෙම නැත්නම් කොහෙන් හරි මාධ්‍යකින් ආපු එකක් එහෙම එකක් පාවිච්චි කරන්න ගිහිල්ලා සමහර විට ඒ වගේ ලොකු හානි කරගත්ත අය අපි අතර තියෙනවා. මොකද දියවැඩියාව කියන එකට අපි අද්දෙහෙත් කිව්වයින් පස්සේ මේක සාමාන්‍ය පාවිච්චි කරනවා. එතකොට මේක කොහොම පාවිච්චි කරනවද කියලා දන්නේ නැහැ. ඒක උදේ පාවිච්චි කරනවද, දවල් පාවිච්චි කරනවද, රෑ පාවිච්චි කරනවද, දවස් තුන් සැරේම බොනවද, දෙසරයක් බොනවද, මොනවත් එක්කද බොන්නේ, කෑම කාලද බොන්නේ, කෑමට ඉස්සල්ලා බොනවද, ඒ ආදී කිසි දෙයක් දන්නේ නැතුව එහෙම නැත්තම් මේකේ ප්‍රමාණය කොච්චරද, මේකේ බොන්න ඕනේ කොච්චරද, හරි ඒ එහෙම නැත්තම් මේක දැන් මිරිකලා ඉස්ම බොනවා නම් ඉස්ම මිරිකණ්ඩ වතුර කොච්චරක් දාන්න ඕනේ, එහෙම නැත්තම් මේක හිඳවල බොන එකක් නම් හිඳවල බොන එක කසායක් වගේ බොන එකක් නම් ඒක කොච්චර ප්‍රමාණයකට හින්දන්න ඕනද, ඒ කිසිම දෙයක් නැතුව ඔය හිතූ විදිහට අද්දෙහෙත් පාවිච්චි කරන්න ගිහිල්ලා මේකෙදි අමාරු වැටෙන රෝගීන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ නිසා ඒ ගැනත් පොඩි පැහැදිලි කිරීමක් කළේ ඒකයි. එහෙම හිතූ විදිහට අද්දෙහෙත් පාවිච්චි කරන්න යන්න එපා. වෛද්‍යවරයෙක්ගේ උපදේශයකින් තොරව එහෙම වුණොත් වෙන්නේ මධුමේහ ඊට වඩා ආත්පසින් වෙනස් තත්ත්වයකට පත් වෙන එකයි. මොකද අපි දන්නවා මධුමේහයේදී ශරීරයේ සීනි තිබිය යුතු ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ සීනි ඒ නිසි ප්‍රමාණයෙන් ලේවල සීනි තිබුණොත් තමයි නිරෝගීතාවය. හැබැයි මේක වැඩි වුණොත් එතකොටත් කියනවා අපි ඔන්න මධුමේහය එහෙම නැත්නම් දියවැඩියා. හැබැයි මේක ඕනවට වඩා ඒ මට්ටමින් අඩු වුණොත් අඩු වීමත් මධුමේහය. ඉතින් අඩු වෙලා ගිහිල්ලා ඉතින් සමහරවිට අඩු වෙන සීනි අඩුවීම රුධිරයේ තිබිය යුතු සීනි මට්ටම අඩුවීම නිසා ඇති වෙන දියවැඩියාව හැදෙන්න පුළුවන් මේ අද්දෙහෙත් අනිසි විදිහට පාවිච්චි කිරීම නිසා. ඒ නිසා සමහර අය ඊට වඩා ලොකු හානි කරගන්න අවස්ථාවක් තියෙනවා. දැන් සමහරලාට අපි කියනවා සමහර ලෙඩ් වුණ මේ කොටලෙහිඹුට තම්බලා බොන්න කියලා. මේ කොටලෙහිඹුට
වලින් හදපු භාජන වලට වතුර දාලා තියලා උදේට බොන්න කියනවා. ඉතින් මේක කිසිදු වග විභාගයකින් තොරව පාවිච්චි කරනවා. කොච්චර බොන දවස ගානේ බොනවා, උදේත් බොනවා, දවල්ෙත් බොනවා, රෑත් බොනවා, එහෙම බීගෙන යනවා. ඉතින් වතුර දාලා කෝප්පයක් වගේ හදලා ඒක තියලා රෑ තියලා උදේ බොනවා. ඊට පස්සේ උදේට නැගිටලා හිටන් ආයෙ කොතල හිමුට තම්බලත් බොනවා. හරි, එහෙම බීපුවාම සීනි ප්‍රමාණය ඕනට වඩා අඩු වෙලා යනවා. ඒ වගේම ඒ හරහා ශරීරයේ තියෙන ඉන්ද්‍රියන් වලට ලොකු හානි සිද්ධ වෙන්නත් පුළුවන්. ඒ නිසා වකුගඩු වලට ඒ වගේම අග්න්‍යාසයට වගේ ඉන්ද්‍රියන් වලට ලොකු හානි වෙන්නත් පුළුවන්. ඒ නිසා කරුණා කරලා අද්භිත පාවිච්චි කරනකොටත් වග බලා ගන්න ඕන. වෛද්‍යවරයෙක්ගේ උපදෙස් ඇතුව නැත්නම් අධීක්ෂණයක් ඇතුව දැනුම් තේරුම් තියෙන කෙනෙක්ගෙන් උපදෙස් අරගෙන ඒ කටයුත්ත කරන්න. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ ආහාර වේලෙදී අපට පුළුවන් මේ සීනි පාලනය කරගැනීමේ කටයුත්ත කරන්න. අපි අපේ අවට පරිසරයේ හැදෙන අපේ එළවලු වර්ග, පළතුරු වර්ග පාවිච්චි කරනවා නම් වසවිසෙන් තොර කොළ වර්ග, පලා වර්ග නිතර පාවිච්චි කරනවා. අපේ සාම්ප්‍රදායානුකූලව දේශීය ආහාර වේල කියන එක හරි වැදගත් වෙනවා. අපේ ආහාර වේලවල තිබුණා මේ ඇඹුල, මැල්ලුම ආදී දේවල්. ඉතින් දැන් අද අපේ ආහාර වේලවල මේවා ඈත් වෙලා තියෙනවා. ඒ නිසා ඒ ඇඹුල, මැල්ලුම ඒ වගේ දේවල් සම්බෝලේ හරි ඒ වගේ දේවල් අපේ ආහාර වේලට එකතු වෙනවා නම් අපිට කොළ ආහාර වර්ග වැඩිපුර ආහාරයට ගැනෙනවා. ඉතින් කොළ වර්ග වැඩිපුර ආහාරයට ගන්න ඕන නම් ඒක මධුමේහයට ඉතාමත් හොඳයි. ඉතින් එතකොට ඒ අපේ දේශීය ආහාර වේල තුල තියෙන පිෂ්ඨ අඩු, මේද අඩු ආහාර වේල් ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. එතකොට අපේ ආහාර වේල් ගන්නවා වගේම අපේ වතුර පාවිච්චි, මිනිසුන්ගේ වතුර පාවිච්චිය විශේෂයෙන් වැදගත් වෙනවා. දවසකට වැඩි වතුර ප්‍රමාණයක් බොනවා නම්, වතුර බෝතල් පහක් හෝ හයක් වගේ ප්‍රමාණයක් බොනවා නම් ඒකත් අපේ මේ නිරෝගීතාවයට මධුමේහය පාලනය කරගන්න, මධුමේහයෙන් තොරව ජීවත් වෙන ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම අපේ තියෙන මේ අද තියෙන ආතතිය කියන එක, මිනිසුන්ගේ අද තියෙන මේ මානසික පීඩනය, මේ මානසික පීඩනය හා මේ ආතතිය කියන එක විශේෂයෙන් මේ රෝගය හා සම්බන්ධ දෙයක්. ඒ නිසා මේ ඒ වගේ දේවල් වලින් ඈත් වෙන එක, ඒ වගේ රැකියාවල්, ඒ වගේ එහෙම නැත්නම් ඒ වගේ ප්‍රශ්න වලින් පීඩා විඳින එක එන් තොරව බොහොම නිදහස් මනසකින් කටයුතු කරන්න හැකියාව තියෙනවා නම් මධුමේහයෙන් වැළකීලා ඉන්න ඒකත් හේතු වෙනවා. ඒ වගේම වැදගත්ම වෙන දේ තමයි ඊට පස්සේ අපි මේ කරන රැකියාවත්, ඒ වගේම අපේ තියෙන මේ අවිවේකී බව, ඒ වගේ දේවල් කෙලින්ම මධුමේහ හා සම්බන්ධතාවයන් ගොඩනැගෙන. ඉතින් රැකියාව කියලා මිනිස්සු ඕනට වඩා වෙහෙසෙනවා නම්, මහන්සි වෙනවා නම්, පීඩනයෙන් ඉන්නවා නම් එවැනි දේවල් මේ ශරීරයේ මේ ඉන්ද්‍රියන්ට ඒ වගේම මේ සීනි පාලනයට විශේෂයෙන් බලපානවා. ඒ නිසා එවැනි අධික වෙහෙසක් දැනෙන, අධික පීඩනයක් දැනෙන රැකියාවලින් අපට දුරස් වෙන්න පුළුවන්. ඒකත් ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේ එහෙම අපට ආහාරවලින් පානවලින් විශේෂයෙන් මත්පැන්, මත්ද්‍රව්‍ය කියන සියලුම දේ මධුමේහයට හේතු වෙනවා. එතකොට මත්ද්‍රව්‍ය කියපුවාම සියලුම මත්ද්‍රව්‍ය මධුමේහයට හේතු වෙනවා. ඒ නිසා සියලු මත්ද්‍රව්‍ය වලින් ඈත්වීම වැදගත් වෙනවා. ඒ වගේම පිටි සහිත ආහාර, පැණි රස සහිත ආහාර වර්ග, ඒ වගේම කෘතිම ආහාර, රසායනික කෘතිම රසායනික මිශ්‍ර කරපු ආහාර වර්ග, ඒ වගේ දේවල් වලින් පුළුවන් තරම් වළකිනවා නම් ඒක විශේෂයෙන්ම වැදගත් වෙනවා මේ මධුමේහ පාලනය කරගන්න, මධුමේහයෙන් තොරව ජීවත් වෙන. ඒ වගේම අපිට ඒ අතරතුර ඒ කටයුතු කරන ගමන් මාර කලින් කිව්වා වගේ කොළ වර්ග වැඩිපුර පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. කොළ අතරතුර අපට විශේෂයෙන් වැදගත්ම වන කොළ වර්ග කීපයක් තියෙනවා. මේ අපිට සම්බෝල හදලා කන්න පුළුවන් වර්ග, අපි දන්නවා අපේ ගම්මානවල ඕන තරම් හොයාගන්න පුළුවන් මේ තෙබුකොළ. තෙබුකොළ කියන එක බොහොම හොඳ සම්බෝලයක් හැටියට හදාගන්න පුළුවන් රසවත් ආහාරයක්. ඉතින් මේ සීනි අඩු කරන්න, එහෙම නැත්නම් මේ
ඉන්සිියලින් සාවය කරන එක වැඩි කරන්න ලැඟහන් දීපිකා උද්දීපනය කරන්න ඉතාමත් වැදගත්වන රසායනකයක් මේ තෙබු කොළ තියෙන. තේ නිසා තෙබු කොළ සම්බෝලය අපට කණ්ඩ පුළුවන්නම් සාමන් සතියකට දෙවතාවක් තුන්වතාවක් හදල් ඉතාමත් වටිනවා එක එක බොහොම රසවත් හදාගන්න පුළුවන් එක ඉතාමත් වටිනවා. ඒවගේම අපට ගන්න පුළුවන්නම් තවත් ඕන තරන් අපේ දේශී ආහාර වර්ග මේ අතර තියෙන. ඇති අපට පුළුවන්නම් ඔය තැන් අලවර්ග කිසිම දෙයක් කන්න හොඳ නෑ සීනි තියෙන අය අලවර්ග කියපාම අලබහින කිසිම අලවර්ගයක් හොඳන හැබැයි අපට පුළුවන්නම් නෙලුම් අල වගේ දේවල් පාවිච්චි කර කොහිල අල වගේ දේවල් පාවිච්චි කරන්න අපට පුළුවන් අලවලින් ඒ වර්ග දෙක පාවිච්චි කරන්න මේ ඇදිය වැඩියාව තියෙන අයට එම තමදු මේ තියෙන අයට නෙලුම් අල කොහිල අල වගේ දේවල් විශේෂයෙන් ගුණත් අනිත් අලවර්ගනම් මේ සඳහා සුදුසු වෙන්නේ නෑ. ඒවගේම මස්මාංසවලින් වැලකිලා සිටීම විශේෂයෙන් වැදගත්වෙනවා මස්මාංසවලින් වැලකීම මත් නෙමෙයි මස්මාංසත් අවශ්‍යයි මස්මාංසවලින් දැන් රතුපාටට කපපුුවම රතුපාටට තියෙන මාංසවර්ග මස්වර්ග ඒවගේම මාළුවර්ග වලින් ඈත්වෙලා සිටීම විශේෂෙන් වැදගත්වන දැන් හරක් මස් වගේ දේව ඌරු මස් වගේ දේවල් කපපුහම රතුපාට එතකොට ඒ වගේ ඈත්වෙන එක එතකොට බලමාලු කෙලවල්ලු වගේ මාළු කපපුහම රතුපාට ඉති ඒ වගේ මාළුවලින් ඈත්වෙලා ඉන්නව නම් ඒත් වැදගත්වෙන. එහි වගේ අපට එහෙම මාළු මස්වලින් ඈත්වෙලා ඉන්න තරමටම අපේ නිරෝගිතාවය රැකගන්න මේ මධුමේහෙන් තොරෝ ජීවත්වීමට වැදගත්වෙන. ඒවගේම සමහර විට සමහර අය පාවිච්චි කරනවා මේ මඟ රිස්සල්ලක් වගේ මේ අත්්බේත් හැටියට එක එක වර්ග පාවිච්චි කරනවා දැ සමහරු පාවිච්චි කරනවා වරක ගහේ කොළ අරගන තම්බල බොනු. ඇති මේක හැබැයි වරක ගහේ කොළකපාම කොච්චර කොළ ප්‍රමාණයක් ගන්නවා. එතකොට කොච්චර වතුර ප්‍රමාණයක් මේකට දාන්න ඕන. කොච්චර ප්‍රමාණයට තැම්බෙන්න්න ඕනද කොච්චර ප්‍රමාණයට ඒ වතුර අඩුවෙන්න්න ඕන. එතකොට මේක දවසකට එක සැරයක්ද බොන්නේ දෙසර බොනවද තුන්සරය බොනවත් හරි කියන කාරණය ගැන පැහැදිලි වැටහීමක් නැතුව මේක පාවිච්චි කරන්න ගියෝ මේකෙන් ලොකු අගතියක් වෙන. ඒවගේම වල්කොත්ත මල්ලි කියෙනවර්ග වල්කොත්ත මල්ලි කියලා අපේ ඔය මිදුල්ලොල ගෙවල්ලොල වතුවල හැදෙනවනතර හරි එති මේ වල්කොත්ත මල්ලි තම්බල බොන එකත් ඒ වගේ අපේ මදුනේ හෙතියෙනයි කරනවා සීනි ඉක්මනින් අඩුවෙනවා. ඒකැන්නේ සීනි අඩුවෙනවා කියලා කැන්නේ මේ ඉන්සුලිනුල ක්‍රියාකාරිත්වය සිද්ධ වෙන. එති එතකොට ඒක වල්කොත්ත මල්ලිවල තරවගේ තමයිති කොච්චර ප්‍රමාණයක් මේ හැලියට දානවා ඒවද කොච්චර වතුර ප්‍රමාණයක් දාන ඒක කොච්චර ප්‍රමාණයට හින්දනවද එතකොට මේක දවසර කීසරයක් බොනද කොච්චර ප්‍රමාණයකින් බොනවා හරි ඒක හරිර තීරණය කරන්න නම් ලෙඩාගේ සරිර සෞඛ්‍ය ගැන හොඳ වැටහීමක් ලබාගත්ත වෛද්‍යවරයෙක් විසින් නිර්දේශ කරන්න වෙනවා. එම නතු ඒක ඕන ඕන විදිහට ලෙඩා පාවිච්චි කරන්නකොත් වෙන්නේ අර සීනි වැඩිය එක අඩු වෙලා අඩු වෙලාගෙන් සීනි අඩු දිය වැඩියාව බවට පත්වෙන්න පුළුවන් ලෙඩා අඩු වෙලාම ගිල්ලටන් කලන්ති දාලා වැටෙනකං ලෙඩා දන්නෙත් නෑ ඒක තත්ත්ව තේ නිසා අත්්‍යෙත් හැටිට ඒවා පාවිච්චකොට විශේෂයෙන් පරිසම්වෙන්න ඕන. ඇති ඒ වගේ අපට තව ඕන තරම් මේ වගේ දේවල් කියන්නකොට දැන් අපි දන්නවා ඒ වගේ මර අපි උඩහලු කියන එක උඩහලු කියන එක සම්පූර්ණ වැලම කොල්ල එතකොට දන්ඩ එක මල් නැත්තන් එක ගෙඩිය සියල්ල ඉතාමත් ඉක්මනින් ලැංගහන් දීපිකා උත්තේජනය කරල මේ සරිර තින ඉන්සුලින් ක්‍රියාකාරිත එමත ඉන්සුලින් ස්ාවය වැඩි කරලා ඉන්සුලින් ක්‍රියාව නිසි පිළිවලට අරගන සීනි පාලනය කරන්න බොහොම හැකියාවක් තියෙන වැලක් දේක ගම්මානුලු ඕන තරම් මේ ලඳු කැලෑවල තියෙන හොයාගන්න පුළුවන්. අපි පොඩි කාලේ ඉස්කෝල යන කාලය අපට මතකයි වර බටු ගෙඩිය වගේ කෝසයක් තුළ ගෙඩියක් හැදෙන ඇති ඕක කනම් කඩල් අරගෙන කන කන්න පුළුවන් අන්න එහෙම ඒක තමයි අපි උඩහලු කියලක ඇති ඒ උඩහලු මුළු ගෙඩි වැලම මේ සඳහා ඉතාමත් වැදගත්තෙන ඉතින් ඒක ඒකත් ගෙනල්ල අර වගේ ඕන්නම් තම්බල අපට පාවිච්චි කරන්න පුළුවන් හරි හරි එතන මට කියන්න තින්න අර කාරණයම තමයි මේක හරි නිසි වැටහීමකින් නැකරුව ඇතින් ඒකෙන් ලොකු අගතියක් වෙනවා කියන එකත් රෝගීන් දැනගන්නවා. ඒ වගේ අපට ඕන තරන් මේ වගේ අත්බෙත් කියන්න පුළුවන් අත්බෙත් කිවට ඒ වගේ ඇති තේරුමක් නෑ මේක නිසි වෛද්‍ය උපදේශකින් තොරෝ
මේක කරන්න ගියොත් ඒකෙන් ලොකු අගතියක් වෙනවා කියන එක ලෙඩ්ඩුත් දැනගෙන තියෙන්න ඕන. එහෙම කරන්න යන්න එපා. එහෙම කරන්න ගියොත් ඕගොල්ලෝ කබලෙන් ලිපට වැටෙනවා වගේ වැඩ සිද්ධ වෙයි. ඒ නිසා මේක ගැන වැටීමක් තියෙන අවබෝධයක් තියෙන වෛද්‍යවරයෙක්ගෙන් උපදෙස් අරගෙන අද්භේතක් පාවිච්චි කරනවා. අද්භේතක් පාවිච්චි කරන්න යන්න කියන උපදේශයත් මම මෙතනදී දෙන්න කැමතියි.